Chain bro නෙමෙයි මේවා same floor. Scene එකේ කොහොමත් අපි main role. It's nothing like Usain Bolt. Chain bro අදින්නේ plane හෝ Range Rover. Chain bro නෙමෙයි same flow. Scene එකේ කොහොමත් අපි main role. It's nothing like Usain Bolt. Hello girls and boys, welcome to back. මගේ උන් සෙට් එක. ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් අදත් චැනල් එකට ගෙනල්ලා තියෙනවා ඉතින් සුපිරිම සුපිරි පිස්සු පජරි වීඩියෝ එකක්. ඉතින් බං ඔබලා දැක්කා වගේ ඉතින් පොක්සියක් තමයි ඉතින් ගෙනල්ලා දෙන්නේ. ඉතින් මේ පොක්සිය ඔබලා ලේසියෙන්ම හදාගන්න පුළුවන් ඉතින් බං. කරන් තියෙන චූටිම චූටි දෙයයි. ඉතින් මං ටිකක් නෑ අර කියලා දෙනවා. ඉතින් බං වීඩියෝ එක ස්කිප් නොකර බලවල් ඉතින් මගේ සෙට් එක. ඉතින් 100 ගහන්න ඉතින් තව චුට්ටයි ඕන. ඉතින් බං සබ් එකක් දීපල්ලා. ඉතින් ඉතින් බං පොක්සියක් හදන ඉතින් අකුරක් නෑ අර ගෙනල්ලා තියෙන. ඉතින් බං උඹලා චුට්ටක්වත් ස්කිප් නොකර බලපල්ලා. ඉතින් කරා ඉතින් කී ස්ටෙප් එකක්වත් මග අරගෙන නැතුව බලපල්ලා. ඉතින් කමෙන්ට් එකක් දාන්න පලයන් කොහෙන්ද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. උඹලා ඔක්කොටම කලින් ඉතින් ගිහිල්ලා Play Store එකට ගිහිල්ලා Z Archive කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගනින්න. ඉතින් උඹලා දන්නවනේ ඉතින් Z Archive කියන්නේ මොකක්ද කියලා. ඒක ඩවුන්ලෝඩ් කරගෙන මං දෙවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන පින් කරලා තියෙනම් මෙන්න මේ APK එකත් ඩවුන්ලෝඩ් කරගනින්න. ඊට පස්සේ උඹලා Z Archive ගිහිල්ලා ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් වලට පලයන්න. හරිද? ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් වලට ගිහිල්ලා ඉතින් උඹලා ඒ ඩවුන්ලෝඩ් කරගත්ත ෆෝල්ඩර් එක තියෙනවා OBB54. ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් කරගන්න විදිය මම දැන් පෙන්නන්න. ඉතින් මං දැන්ටමත් ඉන්ස්ටෝල් කරන් තියෙන්නේ. උඹලා ඉන්ස්ටෝල් කරගනින්න. ඉතින් ඒක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඉතින් උඹලාට මේ වගේ ඇප් එකක් තමයි ඉතින් එන්නේ. ඉතින් Free Fire Max කියලා. ඉතින් ඒ Free Fire Max එකම තමයි ඉතින් ඕක තමයි ඇප් එක. එදා පොක්සි තියෙන ඇප් එක. ඉතින් ඕක ඩවුන්ලෝඩ් කරගත්තට පොක්සි හැදෙන්නේ නෑ බං. ඉතින් ඕක ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ ඉතින් පොක්සි හැදෙන්නේ නෑ. ඉතින් උඹලා කෙලින්ම ගිහිල්ලා ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් සබ් කරපු නැති උන් සබ් කරපල්ලා. ඉතින් සපෝට් එකක් දීපල්ලා. ඉතින් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඉතින් ගෙස්ට් එක උඹලා මෙතනින් ගෙස්ට් එකක් හදාගන්න ඕන. ගෙස්ට් කිව්වහම Google හදන්න යන්න එපා. ඉතින් Google හදන්න අවදානමක් ගන්න බෑ. ඉතින් උඹලා ගෙස්ට් එකක් හදලා ඉතින් Google වලින් හැදෙන්නේ නෑ. උඹලා ගෙස්ට් එකක් හදලා ඒකේ නේම් දීලා ඔක්කොම කරගෙන ඉතින් ඒකෙන් ඔක්කොම කරලා ඉතින් මෙන්න මේ වගේ තැනකට වැටෙයි. ඉතින් එතකොට මෙන්න මේ වගේ එකක් එයි. අයියෝ මොකද්ද වෙලා තියෙන්නේ? ඊට පස්සේ මේ වගේ එකක් එනවා. ඉතින් පොක්සිය හැදෙන්නේ නෑ. එරර් එක එනකොටම උඹලා කරන්න තියෙන්නේ බං ඉතින් මේ එරර් එක වැටෙන්න දැන් ඔහොම වැටෙද්දි බං ඒක SS එකක් ගහගෙන ඉන්න. SS එකක් ගහගෙන ඉතින් ඒ එරර් එක එනකොට කරන්න තියෙන්නේ ID එක අන්ලොක් කරගන්න. ඉතින් ID එක අන්ලොක් කරගන්න විදිහ දන්නවා ඇති කියලා මං හිතනවා. උඹලා දන්නේ නැති අයට මෙන්න මෙහෙම ගිහිල්ලා එරර් එක වැටෙන ID එක එතන සිලෙක්ට් කරගෙන ඉතින් බං කන්ටිනියු දීලා එතන ස්ටෙප් හතරක් තියෙනවා. ස්ටෙප් හතරම යනකම් හිටපන්. ඉතින් ඇඩ් ප්ලේ වෙනවා. ඉතින් මේ සයිට් එක ඉතින් ඇඩ් වලින් ප්ලේ වෙන සයිට් එකක්. ඉතින් ස්ටෙප් හතරටම යන්න ඕන. ඉතින් ඒ ස්ටෙප් හතරෙම 1 2 3 කියලා වැටෙනවා. ඉතින් හතරට ගියාම තමයි ඉතින් අන්ලොක් වෙන්නේ. ඉතින් ස්ටෙප් හතරටම යමල්ලා. ඇඩ් එනවා. ඉතින් ඇඩ් ආවට ගණන් ගන්න එපා. ඊට පස්සේ ඇඩ් වලින් ඉවර වුණාට පස්සේ කන්ග්‍රැචුලේෂන් කියලා වැටිලා මෙන්න මේ වගේ අන්ලොක් වෙනවා. ඊට පස්සේ උඹලා කෙලින්ම පලයල්ලා ගේම් එකට. ඉතින් ගේම් එකට ගියාට පස්සේ බලපල්ලා ඉතින් පිස්සු හැදෙනවා නේද? ඉතින් පත්ත පතුයි පොක්සියක් තමයි හැදිලා තියෙන්නේ. ඉතින් පොක්සිය නම් හරි සෙට් එක. ඉතින් ගැම්මටම හැදිලා වී බැජ් පවා තියෙනවා මේකේ. වී බැජ් තියෙනවා 5 minute ඉතින් බැජ් ඔක්කොම තියෙනවා. ඉතින් බං මේ වගේ පට්ට පදේ පොක්සියක් ඔයාලා ලේසියෙන් හදාගන්න පුළුවන්. ඇයි බැරි? ඉතින් මේ පැත්තෙන් වොලට් එකට ගියාම චුට්ටක් හිර වෙනවා. හිර වෙනවා තව චුට්ටෙන් හරි. ඉතින් බ්ලොට් එකට ගියාම චුට්ටක් හිර වෙනවා. ඉතින් බ්ලොට් එකේ එතෙක් මෙතෙක් ආපු මුල් පොරක් නෑ. අර සේරම තියෙනවා මේ පොක්සි. ඉතින් උඹලා ඉතින් හදාගෙන බලපල්ලා. ඉතින් XP වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් බං ක්‍රිමිනල්ස් ඔක්කොම තියෙනවා. ඉතින් බං ගැම්මක් තමා. ගන් ඉමෝට් ඔක්කොම තියෙනවා. ඉතින් බං සුපිරි පට්ට පතර පිස්සු වෙලා තියෙන පොක්සියක් ගෙනලා තියෙන ඉතින් චනෝ YT ඉතින් පොක්සි කිං. ඉතින් බං ඉතින් ෂොප්.. ඉතින් ඔක්කොම තියෙන ඉතින් ගැම්මක් තමා. වී බැජ් පවා තියෙනවා මේ ෆොක්සි. ඉතින් බලපංකෝ ඉවෝ ගන් මැක්ස් ඉමෝට් ටික. ඉතින් බං ඔයාලත් හදාගත්තා ඉතින් ලේසිම මේක. ගන්න ඉතින් මං කරා වගේ හරියට ස්ටෙප් මග අරගන්න නැතුව ඉතින් හදාගෙන ඉන්න. ඉතින් මාත් මාස දෙකක් ගියා ඉතින් හදාගන්න. ඉතින් ට්‍රේනින් කරලා හැදුවා කොහොම හරි ප්‍රොක්සි එකක්. ඉතින් උඹලාටත් ගේන්න හිතුවා මම. ඉතින් කලින් වීඩියෝ එකේ තිබ්බා වගේ ඉතින් ප්‍රොක්සි එක ගෙනාවා. ඉතින් සෙට් එක බලපංකෝ ඉමෝට් සෙට් එක පහන ඉමෝට් ඉතින් තියෙන්නේ මේකේ. ඉතින් උඹලා මේ පැත්තෙන් ලක් ඔය ස්පින් කරන තැනට ගියාට පස්සේ ඉතින් උඹලට පේනවා ඇති. ඉතින් ඉවෙන්ට් පවා ස්පින් කරන්න පුළුවන් ඔයාලට ඕන විදිහට ජෙම් ඕන විදිහට හැසිරෙන්න හැකි. ඉතින් බං ඉවෙන්ට් පවා ස්පින් කර හැකි. ඉතින් මේ ප්‍රොක්සි එකෙන් ඉතින් ලොල බලපං වැදුනා ගැම්මක් තමයි. ඉතින් මේ ප්‍රොක්සි ඉතින් අපි ගන් වලට ගියාට පස්සේ ඉතින් ඉවෝ ගන්, ඉවෝ ගන් කියන්නේ කවුරුත් ආස ගන් තිබ්බා ගැම්මක් තමයි. ඉතින් බලපන් ඉවෝ ගන් සෙට් එක ගැම්මටම තියෙනවා. ඉතින් ඕල් ස්කින් ගන් ස්කින් ඔක්කොම තියෙනවා. ඉතින් පිස්ට් හැම දෙයක්ම තියෙනවා. ඉතින් බං ඒකේ මොඩ් එක ගැම්ම නේද? කොහොමද පිස්සු හැදෙනව නේ. ඉතින් උඹලට මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකක් ඕන නම් ඉතින් කමෙන්ට් එකක් දාන් පලයල්ලා. ඉතින් අත අතේ ග්‍රුප් ගන්න ෂෙයා පාරක් දීපල්ලා. ඉතින් උඹලට කියන්න තේරෙන්නේ නෑ. ඉතින් මේ ගැන ඉතින් සුපිරියක් කර හැකි. ඉතින් හදාගත්තා නම් ඉතින් ගැම්මක් බං. ඉතින් යාළුවන්ගේ ටීම් එකට ගිහලා ඉතින් ලෙවල් දෙකකින් ඉවෝ මැක්සිමම් දාත් ඉතින් ගැම්ම කොහොමද? ඉතින් සුපිරියක් තමයි. ඉතින් බලින්න ඉතින් ගැම්මක් ඉතින් සුපිරියක් තමයි. ඉතින් ඩෙවිල් කුලප් ඔක්කොම තියෙන. ඉතින් මම මේක ඉතින් ගැම්මක් තමයි මේ ප්‍රොක්සිය. උඹලත් හදාගත්තා ඉතින් ලේසියෙන් ඉතින් මේ විදිහට හදාගත්තොත් හැදුවා. ඉතින් බං මේකේ කියන්න දෙයක් තියෙන. ඉතින් බං මේකේ කිල් වැටෙන්නේ නෑ. මේකේ කිල් වැටෙන්නේ නෑ. හරිද? මේ ප්‍රොක්සිය කිල් වැටෙන්නේ නෑ. ඒ හින්දා බං ඉතින් කිල් වැටෙන්න ප්‍රොක්සියක් ඔබ 54 නැත්තම් 5 හරි ගේනවා මම. ඉතින් කිල් වැටෙන්නේ නැති හින්දා ඉතින් ඒකෙන් හදන විදිය මං වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් කිල් වැටෙන්න හදන්න. ඉතින් එතකන් ආත් එක්කම සෙට් එක සෙට්ලා ඉන්න ඉතින් ආදරේ හැමෝටම. ඉතින් ඉතින් එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඉතින් අපේ ඩයමන්ඩ් ස්ටෝර් පැත්තත් ඉතින් මේ පැත්තෙන් පෙන්නන. ඉතින් ඔයාලා ටොප් අප් කරගන්න ඕන නම් විශ්වසනීයව අපේ ඩයමන්ඩ් ස්ටෝර් එක තෝරගන්න. ඉතින් මම පින් කමෙන්ට් එකේ දාලා තියෙන නම්බර් එක. ඉතින් ඒ නම්බර් එකෙන් ඉතින් ඔයාලා ටොප් අප් කරගන්න පුළුවන්. උදේ 8 ඉඳන් රෑ 8 වෙනකන් ඉතින් ඕක. ඉතින් ඒ පැත්තේ යනකොට ඉතින් බං ඔයාලා පොලිසියක් හදාගන්න ඕන නම් ඉතින් තේරෙන්නේ නැත්තම් මේ වීඩියෝ එක තේරුණා නම් ඉතින් උඹලත් හදාගෙන ඉතින් සුපිරියක් තමයි ඉතින් පොක්සි. ඉතින් මගේ උන් සෙට් එකේ ඉතින් හැමදාම මාත් එක්ක හිටපල්ලා සබ් එකක් දීලා ඉතින් එහෙනම් ඉතින් උඹලා පරිස්සමෙන් හිටපල්ලා ඉතින් එහෙනම් ඉතින් ආයෙ මේ වගේ පට්ට පැති වීඩියෝ එකකින් සෙට් වෙමු.